මේ ඉන්නේ අපේ ගමේ බාබර් මල්ලි. 150 මල්ලි කිව්වම තමයි මුළු ගවම දන්නේ. මොකද ඉතින් 150ට කොණ්ඩේ රැවුල විතරක් නෙමෙයිනේ. කපන්න පුළුවන් ඔක්කොම කපලා 150ට උපරිම සාධාරණයක් කරලා තමයි යවන්නේ. බලන්නකෝ ඒකෙත් හැටි. බොක්ස් එක ගන්නවද? කොහොමද හොඳ ඉතින්? බොක්ස් එක ගන්න ඉතින් කොහොමද මේ කොණ්ඩේ අර ඒක. සැලුන් එකට ශාරුක් ඛාන් ආවත් බාබර් මල්ලිට නම් වැඩක් නෑ. මොකද ඉතින් පොර කපන්නේ පොරට ඕන කට් එකනේ. සැලුන් එකට එන උන් නම් දෙලොව රත් වෙලා ඉන්නේ කපලා ඉවරනකම්. මොකද ඉතින් ගිය සතියේත් කනක් කැපුවනේ. බලන්නකො නේද මේ මූණ වල හැටි තියෙන බය. ඕම ඉතින් සතුටයි පාරයි එක්ක දවස ගෙවෙන්නේ මේ විදිහට. රුපියල් 150ට කොණ්ඩෙත් කපලා ලැවුරත් කපලා ඔන්න ඉතින් ඇහි බමකුත් කපලානේ යවන්නේ. ඔයාලා ගමෙත් ඉන්නවද මේ වගේ 150ට කපන අය? අයියෝ නැද්ද? එහෙනම් ඉතින් මේ මල්ලිගේ සැලුන් එකටත් ඇවිල්ලා වෙනස බලන්නකෝ.